ආයුබෝවන්. මේ ලබන්නා වූ 2025 නත්තල සුබම සුබ නත්තලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අප රට මේ දවස්වල පත් වෙලා තිබෙන ගංවතුර වියෝජනයෙන් විපතට පත් වූ ජනතාවට නිවන් සුවය සහ ඔවුන්ගේ නිවස් හායි යළි හමුවන්නටත් නිදුක් නිරෝගී සුවයත් ප්‍රාර්ථනා කරනවා මේ නත්තලේ. ඉතින් අපේ ජනතාවට පුංචි පණිවිඩයක් මතක් කරන්නට තිබෙනවා මට. ඒ තමයි ඔබේ නිවස්වල මේ නත්තල් කාලෙට සාජ්‍ය ඔබ තියන්න සූදානම් කරනවා. ඒ සාජ්‍ය වලින් බෝතල් එක එක වර්ග වලින් පිරෙනවා. ඒ බෝතල් ටික නැතුව ඒ ධන පරිත්‍යාගය එකතු කරලා අර ගංවතුර විවේචනයෙන් පත් වූ අපේ ජනතාවට කෑම පැකට් එකක්, වතුර බෝතලයක්, ඔබේ දුවා දරුවන්ට පොත්, පෑන්, පැන්සල්, කෑම පෙට්ටි ඇතුළු ද්‍රව්‍ය පරිත්‍යාගය කරලා මේ නත්තල සුබ නත්තලක් බවට පත් කරගන්නට සියලු දෙනාට මා ගෞරවයෙන් ආරාධනා කරනවා. මේ සුබ නත්තලේ බුදු සරණයි, ජේසු පිහිටයි, අල්ලා දෙවියන් පිහිටයි වණක්කම් කියන ගමන් ඔබ සැමට මේ ලැබුවා වූ 2025 මම මුරුත්තෙට්ටුව දෑස නොපෙනෙන වරුණ සඳ කැලුම් සුබ සිහිනය ප්‍රාර්ථනා කරන සුබම සුබ 2025 නත්තලක් වේවා ඔබ සැමට. Happy Christmas, happy Christmas. බුදු සරණයි, ජේසු පිහිටයි.